මේ වීඩියෝ එක දැම්ම ඔයාගේ ළඟම හිතවතුන් 10 දෙනෙක්ට යවන්න. එහෙම නැත්නම් මොකද වෙන්නේ කියලා අන්තිමට කියන්නම්. ඔයා දන්නවද? පිළිකාවක් කල්ැතිව හඳුනාගත්තොත් එය සුව කරන්න තියෙන අවස්ථාව ඉතාම ඉහළයි. ඒත් ගොඩක් අය දන්නේ නෑ මේ දේ නොමිලේම කරගන්න පුළුවන් තැනක් කොළඹ තියෙනවා කියලා. මේ තමයි නාරාහිම්පිට පිහිටි පිළිකා කල්ැතිව හඳුනා ගැනීමේ මධ්‍යස්ථානය. සෞඛ්‍ය අමාත්‍යාංශය සහ රොටරි සමාජය එකතු වෙලා තමයි මේ සේවාව පවත්වාගෙන යන්නේ. එතනින් ඔයාට පියුරු පිළිකා පරීක්ෂණ, ගැබ් ගෙල පිළිකා පරීක්ෂණ, මුඛ පිළිකා පරීක්ෂණ වගේම විශේෂ වෛද්‍ය උපදෙස් මේ හැමදේම නොමිලේ ලබා ගන්න පුළුවන්. සතියේ දිනවල උදේ 8:30 ඉඳන් හවස 3 වෙනකම් මේ විවෘතයි. පොලිමේ ඉන්නේ නැතුව පහසුවෙන් සේවාව ගන්න දුරකථන අංකයට කතා කරලා කලින්ම වෙලාවක් වෙන් කරගන්න. මේ පණිවිඩය දකින ඔයාට පුංචි ඉල්ලීමක් තියෙනවා. මේ වීඩියෝ එක දැම්ම ඔයාගේ ළඟම හිතවතුන් 10 දෙනෙක්ට යවන්න දැන්. එහෙම නොයවුවා කියලා ඔයාට කිසිම කරදරයක් වෙන්නේ නැහැ. හැබැයි ජීවිතයක් බේර ගන්න තියෙන ලොකු සමාජ වගකීමක් ඔයා අතින් මගහැරෙන්න පුළුවන්. අපි එකතු වෙලා පිළිකාව පරාජය කරමු.